Let's start IT with Yash. අද ඔයගලන්ට පොඩ්ඩක් මම creative tutorial එක තමයි ගේන්නේ. PowerPoint එක use කරගෙන කොහොමද animated infographic slide එකක් හදාගන්නේ කියලා. subscribe කරේ නැත්නම් subscribe කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම ඔයගලන්ට පොඩි sample එකක් පෙන්නන්නම් කොයි වගේ දෙයක්ද ඔයගොල්ලෝ අද මේ tutorial එකෙන් ඉගෙන ගන්න යන්නේ කියන එක. මේ තියෙන්නේ sample video එකක්. මෙන්න මේ වගේ එකක් තමයි අද ඔයගොල්ලෝ හදන්න ඉගෙන ගන්නේ මගේ වීඩියෝ එකෙන්. ෆස්ට් ස්ටෙප් එක විදිහට අපිට කරන්න සිද්ධ වෙනවා PowerPoint එක ඕපන් කරගන්න. හරි PowerPoint එක ඕපන් කරගත්තා අලුත් ස්ලයිඩ් එකක් ඔයගොල්ලෝ ඇඩ් කරගන්න ඕනේ blank slide එකක්. හරි. මුලින්ම කරන්න වෙනවා අපේ shapes ටික හදාගන්න. එක block එකක් අපි මුලින් හදාගෙන ඉමු. shapes වලින් ඔයාලා කැමති shape එකක් තෝරගන්න. මම ඔයාලට පෙන්නපු වීඩියෝ එකේ විදිහට එකක් හදලා පෙන්නන්නම්. මම තෝරගන්නවා මුලින්ම shape එක අර පල්ලෙහා කැල බකට් එක වගේ කැල. මෙන්න මේක මෙන්න මේ විදිහට ඇඳගත්තා. ෆ්ලිප් කරගන්නවා vertically. හරි. මට ඕන මේකේ අර oval shape එක අරගෙන පොඩි කට් එකක් දාගන්න මේකට උඩින් රවුමක් මේ රවුමක භාගයක් වගේ කැපිලා තියෙනවා දැක්ක ඔයගොල්ලෝ. ඒ කට් එක දාගන්න මට මේ shape එක use කරන්න පුළුවන්. හරි. අවශ්‍ය විදිහට ඔයාට පුළුවන් මේ oval shape එක අරගෙන මෙන්න මේ විදිහට ඇඳ ගන්න. ඇඳලා මම මෙයාව back එකට send කරනවා. ඊට පස්සේ මේ දෙන්නව shift එක press කරගෙන select කරගන්න. select කරලා tab set එකේ format කියන tab එකේ බලන්න. ඒකේ තියෙනවා merge shapes කියන එක. මෙන්න මේක click කරලා අන්තිමට එනවා subtract කියන එක. shift එකත් එක්ක shapes දෙක select කරගත්තා. subtract කිය. හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි අනිත් කාඩ් එක හදාගන්න. කාඩ් එක හදාගන්නම ආය යනවා. ඊළඟ shape එක තෝරගත්තා. හරි. ඒ shape එක අරගෙන මෙන්න මෙතනින් මෙහෙම ඇඳගත්තා. ඔයාලට පුළුවන් මේකේ width height එක ඔයා කැමති විදිහට වෙනස් කරගන්න. size එක මම චුට්ටක් adjust කරගන්නවා මට කැමති විදිහට. හරි. ඒකත් හදාගත්තා. කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඔයා කැමති විදිහට කලර්ස් හදාගන්න. මම මේකට green දානවා. කාඩ් එකට outline එකක් නැහැ. outline එක අයින් කරනවා. හරි. ඊට පස්සේ text එක add කරගන්න ඕනේ. මම text එක type කරගන්නවා book 1 කියලා. book 1 කියන එක ඔයා කැමති විදිහට හදාගන්න font size එක, font family එක ඔයාලා adjust කරගන්න පුළුවන්, center කරගන්න පුළුවන්. මෙන්න මෙයාව මෙන්න මෙහෙම ගෙනලා තියාගන්න. shape එකේ ප්‍රමාණයටම box එක text box එක හදාගන්න. හරි මෙහෙම adjust කරගත්තා. ඊට පස්සේ කරන්න තියෙන මේ text box එකයි අපේ මේ shape එකයි group කරගන්න. දෙකම shift එක press කරලා click කරලා control G කියන එක දීලා group කරගන්න. group කරගෙන මේ ආව මම back එකට send කරගන්නවා. හරි. අපි අනිත් නිල් පාට box එකේ කලර්ස් හදාගමු. outline එක අයින් කරනවා. no outline. shape එකේ fill color එක මම white තියන්නම්. white තියලා මම මේ හදාගන්න යනවා මේකට shadow එකක්. හරි shadow එක හදාගන්න නම් මෙතන මේ form shape styles වල පොඩි arrow එක click කරන more options. එතන ගියන් පස්සේ නම් මේ පැත්තෙන් panel එක format shape. ඒකේ තියෙනවා effects. ඒකේ first option එක shadow. හරි shadow එකේ මම transparency එක දෙන්නම් 75 වගේ. size එක percentage එක එකක් වැඩි කරා. 101ක් දුන්නා. ඊට පස්සේ blur එක 17 කියලා දුන්නා. angle එක 0 තියන්න. distance එක 4 කියලා හදාගත්තා. මෙයාව close කර හරි. ඔයාලට පේනවා පොඩි shadow එකක් apply වෙලා තියෙනවා මේ box එකට. මම එතකොට මේකට තව ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නම්.
description එක විදිහට මෙන්න මෙහෙම ටයිප් කරා. මෙන්න මෙතනින් තියාගත්තා. කැමති ගානට මෙයාව ඇඩ්ජස්ට් කරගන්න. සෙන්ටර් කරන්න. හරි. මම පොඩ්ඩක් මේක හරියට ක්ලියර්ලි පේන්න ඕන හින්දා ස්ලයිඩ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට පොඩ්ඩක් ලයිට් ග්‍රේ එකක් දෙනවා. හරි. දීලා පොඩ ට්‍රාන්ස්පරන්සි වැඩි කරන්නම්. මෙන්න මෙහෙම හදාගත්තා. හරි. පළවෙනි බ්ලොක් එක අපි හදාගෙන ඉවරයි. මම තව පොඩි ෂේප් එකක් ඇඩ් කරගන්නම්. මෙන්න මේ විදිහ එකක්. sorry. මෙන්න මෙතෙන්ට. හරි. ඇඩ් කරගත්තා. ඇඩ් කරගෙන මට පුළුවන් මේකට අවුට්ලයින් එකට මගේ ග්‍රීන් කාඩ් එකේ කලර් එකම දෙන්න. හරි. ඊට පස්සේ පළවෙනි බ්ලොක් එක හදාගත්තා. මේ පළවෙනි බ්ලොක් එකේම අපි ඇනිමේෂන්ස් ටිකත් ඇප්ලයි කරගෙන යමු. ඇනිමේෂන්ස් වලට ගියාන් පස්සේ ෆ්ලෝට් ඉන් කියන එක දෙන්න. හරි. ප්‍රිවිව් වුණා. මේකත් ෆ්ලෝට් ඉන්. ඩිස්ක්‍රිප්ෂන් එකයි ඇඳපු ෂේප් එකයි ගෲප් කරගන්න. ගෲප් කරගෙන ඒ දෙකට දෙනවා ෆේඩ් කියන එක. චුට්ට ප්‍රිවිව් එකක් බලමු අපි කොහොමද කියලා. හරි වැඩ. එහෙමනම් අපි මෙයාගේ කොපීස් 3ක් විතර ගමු. එක කොපි එකක් ගත්තා. තව එකක් ගත්තා. හරි. මේ තියෙන්නේ කොපීස් 3. මට මෙතන ටෙක්ස්ට් එක වෙනස් කරගන්න ඕන 2 3 අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. පස්සේ මේ කලර් එක වෙනස් කරගන්න ඕන නම් මට පුළුවන් shift එකත් එක්ක shape එකට ක්ලික් කරන්න. ක්ලික් කරායින් පස්සේ format ගියා. මෙතනින් කලර් එක change කරගත්තා. මෙතනටත් shift එකත් එක්ක press කරන්න. format ගියා. කලර් එක change කරගත්තා. චුට්ටක් ලයිට් කලර් එකක් දාගමු. මේ විදිහට. හරි. ඊට පස්සේ මෙතන පල්ලෙහා shape එකෙත් කලර් එක outline එක change කරගන්න. උඩ තියෙන කාඩ් එකේ කලර් එකෙම පොඩ ලස්සනයි එතකොට. හරි. ඔන්න ඔය විදිහට තමයි එන්නේ. පොඩ්ඩක් මේක සෙන්ටර් කරලා ගමු අපි බලන්න. ඇනිමේෂන්ස් ටික ඇප්ලයි වෙලා තියෙන විදිහ බලමු. හරි. මෙහෙම ඇප්ලයි වෙලා තියෙනවා. ප්‍රිවිව් එකක් බලමු. එහෙමනම් අපිට අවශ්‍ය විදිහට මෙයා වැඩ කරනවද කියලා. හරි. ඔන්න ඔය විදිහටයි කරන්න ඕන. මම හිතනවා ක්ලියර් ඇති කියලා. පොඩක් try කරන්න. මේ දේම තව විදිහට ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි කරන විදිහ. රැඳිලා ඉන්න මාත් එක දිගටම හැමෝටම සුබ දවසක්.